හෙලෝ ඉතින් කොහමද කොළ මැල්ලුම් වලට ගොඩක් අය අකමැතිය කිව්වට මම නම් හිතන්නේ ඔය අකමැත්ත තියෙන්නේ මැල්ලුම් කන්න නෙමෙයි මැල්ලුමක් හදාගන්න. මොකද මැල්ලුමක් හදාගන්න සැලකතු වෙලාවක් යනවනේ. ඔෆිස් එකේදී වගේ කට්ටිය එකතු වෙලා කෑම කන තැනකදී මැල්ලුමකට තියෙන ඉල්ලුම ගැන ඉතින් මං අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. අනේ මැල්ලුම් කියලා තප්පරෙන් දෙකෙන් මැල්ලුම ඉවරයි. ඉතින් අද වීඩියෝ එක ඔයා සම්පූර්ණයෙන් බැලුවොත් හැමදාම උනත් ආගේ කැම් වලට කොළ මැල්ලුමක් එකතු කරගන්න ඔයාට පුළුවන් වෙනවා. සාරණ මුකුණු වැන්න ගොටු කර ඒ වගේම ගෙවත්තෙන් මම කඩාගත්තු කතුරු මුරුංග කොහොමද උයන්න සෝදානම් කරලා දීර්ඝ කාලයක් නැවුම්ම ස්ටෝක් කරලා තියාගන්න කියලා අද මම ඔයත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන මෙන්නකෝ අද වීඩියෝ එකත් බලන්න. පළවෙනි කාරණාව තමයි තැලිච්ච පොඩි වෙච්ච නැති අලුත් පලා වර්ග ඔයා මේ සඳහා තෝරගන්න ඕනේ. දෙවෙනුව පලා ටික සුද්ධ කරගන්නකොටත් ඒවා තැලෙන්නේ පොඩි වෙන්නේ නැති වෙන්න සුද්ධ කරගන්න ඔයාට පුළුවන් වෙන්න ඕනේ. මේ සඳහා ඔයාට පුංචි කතුරක් පාවිච්චි කරන්න පුළුවන්. පලා කැඩුවාම ඒ කැඩෙන තැනේ දණ්ඩ කොටස කළු වෙන්නේ නැති වෙන්න ගොඩක් කල් තියාගන්න පුළුවන් වෙන්නේ අන්න එතකොට තමයි. කතුරු මුරුංග ඉති පිටින් තමයි මෙන්න මේ විදිහට කපලා අරගන්න ඕනේ. ඊළඟට ඉති ටික මෙන්න මේ විදිහකට එකම අතකට තියාගන්න. ඒකෙන් පොඩි වෙන එක ගොඩක් අඩු වෙනවා. සෝදන්න ගියාමත් ඔයාට වෙලාව ගොඩක් ඉතුරු වෙනවා. දණ්ඩ කොටසේ පළදුවන ස්ථාන ප්‍රමාණය අඩු කරගන්න ඕන නිසාවෙන් මුකුණු වැන්න ගොටුකොළ වගේ දේවල් පුළුවන් තරම් දණ්ඩ දිගට හිටින්න තමයි මම කපලා අරගන්නේ. ඊළඟට පලා ටික පිරිසිදු කරගන්නකොට අපි අනුගමනය කරන්න ඕනේ පියවර ටික බලමු. පලා ටික එකපාරක් වතුරෙන් හොදලා ඊට පස්සේ මම ලුණු වතුරේ ගෙල්වලා තියෙනවා. හැබැයි මේකත් ගොඩාක් වෙලා තියන්න එපා. විනාඩි 15ක් 20ක් තිබ්බාම හොඳටම ඇති. ඒ වගේම විනාකිරි නම් පාවිච්චි කරන්න එපා. මොකද පලා ටික හරි ඉක්මනට තැඹිලා යනවා. විනාකිරි පාවිච්චි කරොත් ලුණු වෙනුවට. ලුණු තමයි ඉතාමත්ම හොඳ. ඉතින් දැන් මේ ඔයා දකින්නේ මම මේ විදිහට ලුණු වතුරේ ගිල්වලා තියාගත්තු ගොටුකොළ මුකුණු වැන්න සාරණ ඒ වගේම කතුරු මුරුංග ටික. සාමාන්‍යයෙන් නම් මම මේ විදිහට කොළ වර්ග ගොඩක් එකපාර සූදානම් කරන්න යන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඒ කොළ වර්ග ලුණු වතුරේ ගිල්ලලා තියෙන කාලය එතකොට වැඩි වෙන්න පුළුවන් වෙන නිසාවෙන්. ඔයගලන්ට වීඩියෝ එකක් ගන්න ඕන නිසාවෙන් තමයි මම මේ විදිහට කරේ. සාමාන්‍යයෙන් එක වරකට මම පලා වර්ග දෙකක් තමයි මේ විදිහට සූදානම් කරන්නේ. දැක්කනේ දණ්ඩ කොටස මම පුළුවන් තරම් දිගට අරන් තියෙනවා. සාරණ වල නම් සාමාන්‍ය ප්‍රමාණය කුඩාවට කඩලා තියෙනවා. මේ තියෙන ගොටුකොළ වලත් දණ්ඩ කොටස දිගට තමයි අරන් තියෙන්නේ. එතකොට අර ඩැමේජ් එක අඩු නිසාවෙන් දීර්ඝ කාලයක් නැවුම්ම මට තියාගන්න පුළුවන්. ඔන්න ඊළඟට පලා ටික සෝදන විදිහ ගැනයි කියන්නේ. හරියට නිකන් මල් ටිකක් අල්ලනවා වගේ තමයි අපි පලා ටික අල්ලන්න ඕනේ. ඒ වගේම අර සොලවල වගේ තමයි සෝදන්නත් ඕනේ. අනිත් කාරණාව තමයි ගොඩාක් වෙලා පලා ටික සෝදන්න එපා. සාමාන්‍යයෙන් 3 පාරක් 4 පාරක් හොදනකොට ඔයාලට තේරෙනවා වතුරේ එහෙම අපිරිසුදු ගතියක් නැත්නම් ඉතින් ප්‍රමාණවත් පලා ටික හොඳින් පිරිසිදු වෙලා තියෙන බව. ඔයාගේ පලා ටික නැවුම්ම දීර්ඝ කාලයක් ගබඩා වෙලා තිබීමට ඒ කාරණාවත් අනිවාර්යයෙන්ම බලපානවා. ඒ වගේම පලා ටික තැලෙන්නේ පොඩි වෙන්නේ නැතිව සෝදගන්න නම් ඔයා ඒ සඳහා සුදුසු භාජන පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ ටිකක් විශාල ප්‍රමාණයේ භාජන පාවිච්චි කරන්න. එතකොට තමයි ඔයාගේ පලා ටික පොඩි වෙන්නේ නැති වෙන්න සෝදගන්න පුළුවන් වෙන්නේ. පලා වර්ග කීපයක් වා සෝදන්න ගත්තොත් ඒ පලා වර්ගයේ තියෙන ස්වභාවය අනුව ඒවා සෝදන අනුපිළිවෙල ඔයා තීරණය කරන්න ඕන. උදාහරණයක් හැටියට දැන් සාරණ වගේ දෙයක් ගත්තොත් ඒක කොළය ඉතාමත් මෘදුයි. ඉතින් ඒක අපි ඉක්මනින් සෝදලා වතුර බේරෙන්න තියාගන්න ඕනේ. කතුරු මුරුංග වගේ දෙයක් අන්තිමට උනත් සෝද ගන්න පුළුවන්. වෙයි අර මං කලින් කිව්වා වගේ දීර්ඝ කාලයක් වතුරේ පෙඟෙන්න දාලා නම් තියන්න එපා මොන කොළ වර්ගය වුණත්. පුළුවන් තරම් ඉක්මනට ඔයා ඒ සේදීමේ කාර්යය අවසන් කරන්න ඕනේ. පලා ටික හොඳින් සෝදලා වතුර බේරෙන්න තියෙන එකෙත් ක්‍රමයක් තියෙනවා. කොළවට්ටි එහෙම නැත්නම් දැල් සහිත භාජන අපි කොලන්ඩර්ස් කියලා කියන්නේ. මෙන්න මේවා තමයි මේ සඳහා ඉතාමත්ම සුදුසු. ඒ වගේ භාජනයක ඔයා කොළ ටික දාලා හැබැයි මෙන්න මේ විදිහේ තවත් භාජනයක් ඇතුලේ වගේ නම් තියන්න එපා. හැම පැත්තෙම වාතාශ්‍රය ලැබෙන විදිහට කොළ ටික මෙන්න මේ විදිහට තිබ්බොත් හරිම ඉක්මනට ඔයාට කොළ ටිකේ වතුර ටික බේර ගන්න පුළුවන්. පලා ටික එකට එකතු වෙලා ඇලිලා වගේ තියෙනවා නම් අතින් මෙන්න මේ විදිහට ඒක
හදන්න. එතකොටත් හරි ඉක්මනට පලා ටිකේ තියෙන වතුර බේරිලා යනවා. කතර මුරුංගා සෝදලා වතුර බේරෙන්න තියෙන එකෙත් කලාවක් තියෙනවා. ඒ කලාව තමයි මෙන්න මේ විදිහට කරගන්න එක. බලන්න එකම අතට මම කොළ ටික තියාගෙන තියෙන. ඒ වගේම සෝදලා නිකන් ගස වගේ තමයි අපි කතර මුරුංගා සෝදන්න ඕන. පණුව හැම හිටියොතින් හදිසියකවත් ඔන්න එයයි විවත් කරගන්න මේ විදිහට සේදීමෙන් පහසුයි. අනිත් දේ තමයි කවදාක්වත් කතර මුරුංගා වල කොළ අතු වලින් හූරලා අරගෙන සෝදන්න නම් එපා. හරි ක්‍රමය මේ විදිහට සෝදන එක තමයි. වතුර ටික හොඳට බිව්වනට පස්සේ තමයි ඉති වලින් කතර මුරුංගා කොළ ටික හූරලා අරගන්න ඕන. කතර මුරුංගා වතුර බේරෙන්න තියෙනකොට මෙන්න මේ වගේ පැතලි දැල් සහිත වට්ටියක එකම අතකට අතුරලා තියන්න. ඒ වගේම පේපර් සර්වියට්ස් වලින් වහලා මේවා තියන්නත් මම අමතක කරන්නේ නැහැ. මොකද ඉතින් මම මෙතනම ඉන්නෙත් නැහැනේ. සාමාන්‍යයෙන් පැය 3-4ක් මම මේ විදිහට වතුර බේරෙන්න තියලා තියෙනවා. හැම පත්තෙන්ම වාතාශ්‍රය ලැබෙන විදිහට තමයි මේ කොළ වට්ටි ටික තියන්න ඕනේ. ඉතින් බලන්න ඒක විශේෂ කාරණාවක් වෙනවා. එතකොට තමයි හරි ඉක්මනට ඔයාට කොළවල තියෙන වතුර ටික ඉවත් කරගන්න පුළුවන් වෙන්නේ. ඔන්න මම ආයෙත් කියනවා කොළ වට්ටිය භාජනයක් ඇතුලේ නම් දාන්න එපා. මෙන්න මේ විදිහට තියන්න ආරින්. ඊළඟට පලා ටික ගබඩා කරගන්න හැටි බලමු. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේ වගේ ඩ්‍රේන් බාස්කට්ස් තමයි මම බහුලව පාවිච්චි කරන්නේ. මොකද ඒකෙන් මගේ එළවලු වල පලාවල නැවුම් බව දීර්ඝ කාලයක් පවත්වා ගන්න පුළුවන් වෙන නිසා. මේ විදිහට ස්ටෝර් කරලා ෆ්‍රිජ් එකේ තියාගත්තාම වාජනය ඇතුලේ එකතු වෙන ජල වාෂ්ප ගබඩා කරලා තියෙන පලාවලට එකතු වෙන්නේ නැහැ. වඩා අවශ්‍ය නම් ඉතින් තට්ටු ක්‍රමයටත් මේක හුරන්න පුළුවන්. ඉතින් මම මේ දැන් මේ විදිහට තමයි කරලා පෙන්නන්න හදන්නේ. මේ විදිහට එක තට්ටුවක් දාලා ඊට පස්සේ පේපර් සර්වියට් එකක් තියලා ඊට උඩින් ආපහු තව තට්ටුවක් වුණත් ඉතින් ඔයාලට අහුර ගන්න පුළුවන්. කොහොම වුණත් උඩින්ම නැවතත් පේපර් සර්වියට් එකක් තියන්න මම අමතක කරන්නේ නැහැ. ඒ වගේම කොටස් දෙකකට වෙන් කරන්නත් මේ බාස්කට් වල පුළුවන්කමක් තියෙන නිසා මේ විදිහට උනත් ඔයාලට ගබඩා කරගන්න පුළුවන්. හොඳින් වැහෙන සාමාන්‍ය බොක්ස් එකක උනත් ඉතින් ඔයාලට වගේ පලා ටික හොරන්න පුළුවන්. නමුත් මම නම් ඒක දැන් කරන්නෙම නැහැ. මොකද ගොඩක් කල් නැවුම්ම තියාගන්න බැරි වෙන නිසා ඔයාලට පෙන්වන්න ඕන නිසා මම ගොඩ කොළ ටිකක් දවස් 3කට කලින් ස්ටෝර් කරා. පේනවා ඇති සමහර කොළ කළු වෙලා. ඉතින් මම මේ ටික ඩ්‍රේන් බාස්කට් එකකට දැම්මා නම් මේ තත්ත්වය මෙහෙම වෙන්නේ නැහැ. සති දෙකකටත් වඩා නැවුම තියාගන්න පුළුවන්. මේ තියෙන්නේ මම කලින් අර සකසගත්තු මුකුණු වැන්න ටික සති එකමාරකට විතර පස්සේ. දැන් මේ තියෙන්නේ සති දෙකකටත් පස්සේ. ඒ බොක්ස් එකේම ඉතුරු වෙච්ච මුකුණු වැන්න ටික. ඉතින් පලා ටික කොච්චර නැවුම තියනවද කියලා ඔයගලන්ට පේනවා ඇති. මේ බාස්කට්ස් මම ගත්තේ House of Fashion එකේ. ඒ සම්බන්ධව මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ මිල ගණනුත් මම දාලා තියෙනවා. කැමති නම් බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ඒකත් බලන්න. දාරණ අපි ගොඩක් ආසාවෙන් කන පලා වර්ගයක්. හැබැයි ඉතින් හරි ඉක්මනට මේක දුර්වර්ණ වෙලා අවපැහැගැන් වෙනවා. ඉක්මනින්ම නරක් වෙනවා. මොකද ඒ කොලේ තියෙන මෘදු ගතිය නිසා. ඉතින් අපි බලමු ඔන්න සති එකමාරකට පස්සේ මගේ සාරන් ටික කොහොම තියෙයිද කියලා. පේනවනේ. කිසිම දෙයක් වෙලා නැහැ. දැන් කඩලා ගත්තු සාරන් ටිකක් වගේ තියෙනවා. කිචන් අයිටම්ස් පිටරටින් ගෙන්නලා ලංකාවේ විකුණන පේජස් තියෙනවා, YouTube channels තියෙනවා. ඉතින් ඔන්න ඒ වගේ අයට මේ වගේ වටින බාස්කට්ස් ටිකක් ගෙනල්ලා විකුණුවොත් ගොඩක් හොඳයි කියලා යෝජනා කරන්න කැමතියි. මොකද ගන්න පිරිස ඉන්න ඕන තරම්. ඉතින් ඔයාලා දරස් එකනොත් ඔයාලට මම හිතන්නේ මේක ගන්න පුළුවන්. එහෙම නැත්නම් House of Fashion එකෙන් බලන්න. සති එකමාරකට කලින් උයන්න සූදානම් කරපු සාරණ ටිකක් වුණ අපි දැන් උයලා බලමු. ඉතුරු වෙච්ච සාරණ ටික කලින් පාවිච්චි කරපු පේපර් සර්වියට් එකෙම තමයි මම මේ විදිහට වහලා තියන්නේ. ඉතින් පේන නැති පේපර් සර්වියට් එක තෙත් වීමකුත් නැහැ. හැබැයි සාමාන්‍ය බොක්ස් එකකට පාවිච්චි කරපු පේපර් සර්වියට් එකක් නම් නැවත ඒ විදිහට පාවිච්චි කරන්න බෑ නේද? දවස් 12කට විතර කලින් ස්ටෝර් කරගත්තු කතර මුරුංගා කොළ ටිකට මොකද වෙලා තියෙන්නේ කියලා අපි ඊළඟට බලමුකෝ. ඔය තියන්නේ මල් ටිකක් වගේ. දැනට පාවිච්චි කරන්න කොටසක් අරගෙන ඉතුරු ටිකම කලින් පාවිච්චි කරපු පේපර් සර්වියට් එකෙන් මොන්න වහලා නැවතත් මම ෆ්‍රිජ් එකේ ගබඩා කරගන්නවා. අනේ දැන් මම මේ මැල්ලුම තමයි හදන්නේ. මලවගත්ත මැල්ලුම වෙන භාජනයකට මාරු නොකර හදපු ඇතිලියම උනත් යන්න පුළුවන් කියලා දන්නවද කළු වෙන්නෙත් නැතුව.
ඇතිලිය රත් වෙනකන් විතර මැල්ලුම වැඩි ගින්දරේ මම මැලවෙන්න හරිනවා. අඩිය අල්ලන් දෙන්නේ නැති වෙන නොනවත්වම කුරු ගන්නත් ඕනේ. ඇතිලිය රත් වුණාම ලිපෙන් මේ විදිහට බර තියන්න ඕනේ. ඇතිලිය රස්නෙට මැල්ලුම ගානට මැලෙනවා. ඉතින් අමුතෙන් ආපහු දීසි වලට මාර්ක් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ෆ්‍රිජ් එක කොටස විතරක් නෙමෙයි ෆ්‍රීසර් එක කොටසෙත් මම පළාත් ස්ටෝර් කරනවා. ඉතින් මේ ගොටු කළ ටිකක් කැඳවලට ගන්න තමයි මයි විදිහට මම ෆ්‍රීස් කරගන්න හදන්නේ. පැය දෙකක් විතර මේ විදිහට මම ෆ්‍රීස් කරලා එළියට අරගෙන ඊට පස්සේ ඒවා එයා ටයිට් කන්ටේනර්ස් වල දාලා ගබඩා කරලා තියාගන්නවා. මේ විතරක් නෙමෙයි පලා වර්ග හේනියට ලියලා උනත් මම ෆ්‍රීස් කරගන්නවා. ලියාගත්තු පලා ටික මේ විදිහට පැතිලි තැටියක අතුරලා අට පැය දෙකක් ෆ්‍රීස් කරලා අරගෙන ඊට පස්සේ එයා ටයිට් කන්ටේනර්ස් වල දාලා නැවත ෆ්‍රීස් එකේ ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. එහෙම කරාම පලා ටික එකට එකතු වෙන්නේ නැහැ. පලා එකිනෙකට වෙන් වෙලා තියෙන්නේ මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ ෆ්‍රීස් එකෙන් එළියට අරන් ආවට පස්සේ. එයා ටයිට් කන්ටේනර් එක දාලා ෆ්‍රීස් කරගන්නයි මම මේ සූදානම් කරගත්තේ. මේ තියෙනවා දැකපු ඒ ෆ්‍රීස් කරපු මුකුණු වෙන ටිකෙන් ඉතුරු වෙච්ච ටික. දැන් ඒ ටිකෙන් මම මේ තවත් ඉතුරු වෙච්ච එළවලු ටිකක් පලා ටිකක් එක එකතු කරලා තෙල් දාගන්න තමයි හදන්නේ. ඔන්න ඊළඟට මම පෙන්වන්න හදන්නේ සති දෙකකටත් ඉස්සෙල්ලා ස්ටෝර් කරගත්තු මුකුණු වෙන ටිකකුයි දැන් සුද්ධ කරන්න ගත්තු මුකුණු වෙන ටිකකුයි අතර වෙනස මොන වගේද කියලා. ලෑල්ලේ තියලා මම දැන් මේ කපන්නේ අර සති දෙකකට කලින් ස්ටෝර් කරගත්ත මුකුණු වෙන ටික. ස්ටේන්ලස් ස්ටීල් බෝල් එකේ තියෙන්නේ සුද්ධ කරන්න අරගත්තු මුකුණු වෙන ටික. පේනවද ඉතින්? කිසිම වෙනසක් නෑ, දෙකම එක වගේ අලුත්. පැය දෙකක් ෆ්‍රීස් කරලා තියලා ගන්න වෙලා මදි වුණාම ඉතින් මේ විදිහට අපලා එකපාරම ෆ්‍රීස් වෙන්න දානවා. හැබැයි ඉතින් එතකොට පලා ටික එකිනෙක වෙන් වෙලා නැහැ, එකට ඇලිලා තමයි තියෙන්නේ. ඒ වුණාට අවශ්‍ය ප්‍රමාණය ගන්න හැම ලොකු පහසුවකුත් නෑ. මේ බලන්නකෝ. ග්‍රේටඩ් කොකනට් තමයි මම මේ වෙලාවේදී පාවිච්චි කරන්නේ මගේ පහසුවට. සාමාන්‍ය ක්‍රමයට කුරු ගාමින් මලව ගන්න තමයි ඉතින් තියෙන්නේ. ඉතින් මේ මෙල්ලුමෙත් රසය වුණත් කිසිම වෙනසක් නම් නැහැ. උයන්න සෝදානම් කරපු පලා වර්ග ෆ්‍රිජ් එක කොටසෙත් ෆ්‍රීසර් එක කොටසෙත් නැවුම දිගු කාලයක් ස්ටෝර් කරලා තියාගන්න හැටි ඔන්න අද මගේ වීඩියෝ එකකින් මම ඔයාලත් එක්ක ෂෙයා කරගත්තා. ඉතින් ආසයි දැනගන්න මේ සම්බන්ධව ඕගොල්ලන්ගේ අදහස් මොනවාගේද කියලා. ඉතින් අද වීඩියෝ එකත් හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, යාළුවෝට ෂෙයා කරගන්න. ඔයා තාමත් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මං ගිහින් එන්න. ඔයාට සුබ දවසක්.